පැය භාගයකට විතර උඩ තමයි නැගිට්ටේ. දැන් තමයි ඉතින් කන්නේ රොටියක්. දිගේ පත්තු කරගෙන රතු වෙලා. අක්කේ වතුර රත් වෙලා තියෙනවා. කොෆි බොනවද? රොටි කනවද? ඔයා රොටිය රත් කරන්න? ඈ? මොකක්? ලිප නිමුවා. අපේ අක්කා කොෆි හදනවා කියලා. අපිට උදේට තියෙන තේ කිරිත් නෙවෙයි. කොෆි කොෆි කොෆි. දාන්න දාන්න තව ටිකක් තව ටිකක්. කට කසලා. ඔව්, ඔන්න අපිට හැඳි නෑ. කොෆි දිය කරන්නේ ඔන්න ඔහොම ඔබ කී දෙනෙක් අල්ලන එකක්ද? පැකින් කරලානේ තියෙන්නේ සුදු. අවුලක් එන්නේ නෑ. මැරෙනවා නම් මැරෙන්න එක පාරයි, ඉපදෙන්නෙත් එක පාරයි, මැරෙන්නෙත් එක පාරයි කියලා. උන්නත් 1000යි මලත් 1000යි. එහෙනම් ඔයා ඔය හැන්ද සුට්ටක් දෙන්න බෑද? ඇයි ඒක කොහොමද? අනේ ඔයාගේ හැන්ද මට එපා. මට හැඳි ඕනේ නෑ. මං දෙය කරලා තිබ්බේ. මේ අක්කේ මෙතන රොටි. මෙතන රොටි. ඒවා හයිය වගේ නේ. නෑ. ඔව් අනේ කමු පස්සේ. දැන් බැනලා බැනලා මෙතන පස්සේ රොටි කන්න කියන්න එනවා. මට ඔයාගේ රොටි ඕනේ. ඔයාලටත් ඉන්නවද බලන්නකො මේ වගේ දුෂ්ට අක්කලා. බලන්නකෝ මේ. එයා කොහෙද ගියේ ඊට පස්සේ? මොනවද? අරයා කොහෙද ගියේ? උඩට යන්න එපා. නැත්තම් හරි වෙලා ඒක වේලිලත් ඉවරයි. නැහැ නැහැ. පුතාලට කතා කරන්න යන්න එපා. අක්කගේ පුතාලට. අක්කගේ පුතාට? Yes. එයාලා ගන්නවා. නැතුව වෙන පුතාලා ඉන්නවා. අර වෙන තනි වෙලා. ඔව් තනියම.